මැද දීපේ දෙපා යකෝ. බයික් එකට වදින්න දෙන්න ගහපන් මේ පැත්තට. පෙනෙන පෙනෙන තැන කෝන් විතරයි පෙනෙන්නේ අම්මට. Stop it. Get some help. අවුලක් නෑනේ. ඔයි. දැන් මගේ වාරේ. Take this one. මෙතන මං ඊට පස්සේ දැන් මේකට ගහපන්. අන්න කෝන්. ඒක නම් ගොඩක් ආවා ඈ. අපි යමු. ඒ ආසාවත් හරි. හරි ඉතින් යාළුවනේ මුලින්ම කියන්නම් අද ව්ලොග් එකක් කරන්න බලාපොරොත්තු හිටපු ගමන් නෙමෙයි. ඉතින් ඔහේ යන ගමන් හිතුණ ව්ලොග් එකක් කරන්න බලාපොරොත්තු වෙන් ගියේ නෑ, නැත්තම් මං මුලදිම කියනවා කොහෙද යන්නේ මොකද වෙන්නේ කියලා. ඉතින් ඔහේ යන ගමන් ඉද්දි අමුතුම ලොකේෂන් එකක් හම්බුණා, පොඩ්ඩක් ලස්සනයි. ඇත්තටම පරිසරය එහෙම නිഷ്කලංකයි, හරි ලස්සනයි. හරි ඉතින් කොච්චර ලස්සන වුණත් කැමිකෝ වගේ ප්‍රශ්න ඇති. ඉතින් අපි ඉස්සරහට යන් ගිහින් බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. එහෙනම් අපි ඉස්සරහදී හම්බෙමු. A few moments later. හරි ඉතින් මං කොහෙද ආවේ කොහෙද ඉන්නේ කියලා කිව්වේ නෑනේ. මං ඉන්නේ අනුරාධපුරේ නොතියාගම ප්‍රදේශයේ. හරිද? මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් වැවට ආවේ. ලොකු රවුමක් දාලා වැවට ආවා. අපි ඉතින් ඉස්සරහට යමු වීඩියෝ එකේ. Let's go. මේ තනකොළක් තියෙනවා. මේකට කණ්ඩ තියලා. ඉඳුරියසේ සාගරේ. හරි. අර කුරුල්ලෝ දෙන්න කොහොම? හනිමූන් එකටද කොහෙද ඇවිල්ලා හිටියේ? අර කපල් එකක්. Nice. අම්මට උඩ එකෙක් ඉන්නවා. අනිත් එක කොහේ රස් එක දැන් බාහිර කරනවා. අතේ පාරක් ගහලා ඌ ලෑස්තිලා වැඩේ ගෑණි කොහේ. ට්‍රේනින් ට්‍රේනින් ට්‍රේනින්. අතර වුණා ඔක. පොඩි ගලනෝදි. ඔව් උඩ බලාගෙන ඉඳි දාපියක බෙත්තයි. ඔළුවට ගහන්න එපා. ආ තව එකෙක් ඉන්නවා දැන්. ඒ ගහකට නෑ, ඒක කොහෙවත් කියන ගහන්නේ. ඒක දෙන්නෙක් නෑ. පින්වත් පින්වතුනි ඒ නෑ උඩ කෙලින් ඉන්නද්ද? ඕනේ කියන්න මං දන්න. ඒ කෙලින් ඉන්න බෑ නේ බං. ආ කොහොමද කොත්තු කරනවා? මුල් ඇඟ නෑ නෝනා. ඔළුව එතන නෑ කුඩු ගහලා මේ කුඩු ගහන දා සික් එකද? මං කී දැම්මා. ඔව් බං අර ඔබ කියපු කොල්ලෝ දෙන්න එකෙක්වත් නෑ. ඒ තුන හිටියේ යන්න. අර කොල්ලෝ දෙන්න තව ඉන්නවා. ආ බයි. ඈ අරුන් දෙන්න නාන්න එන්න. නාන්න එන්න එන්නේ. ආව්. ඒ තමයි ඉක්මනට. අම්මා ඩාලින් ඒකයි බං ඉන්නේ. අනිත් එක ලෑස්ති ඇඳුම් ගලවලා කරලා. මේකප් කරලා ඉන්නේ බං. ඌ ඇඳුම් ගලවලා ලෑස්ති නැති. නෑ බං නෑ. මෙතන ඉන්නේ මචං කොල්ලා හරිද? නිකන් කෙල්ල මේකප් එකට ගිහිල්ලා මං හිතන්නේ. අර පල්ලෙහා හිටිය කෙල්ල ඉන්නේ. මේක අපේ මේ මං චේන්ජ් එකට දැන් මොස් එකක් දාලා නාලා කරලා එන්නේ මේ. මොන? ඉතින් බං ගස් උඩ කොහෙද මං මොස් දාන්න තියෙන්නේ? ඈ? ගස් උඩ කොහෙද මං මොස් දාන්න තියෙන්නේ? කවුද දන්නේ ඉතින් උන්ගේ ආ හා හා හරි හරි. තේරෙනවා. උන් කුරුල්ලන් මනුස්සයෝ. Here it comes. ඒ මාත් එක්ක වීඩියෝ එක මට ප්‍රශ්නයක් ඒක. ඈ? ඒ හදක් තියනවද ඒකට? ඒ හඳ නෙමෙයි බල්ලෝ. අර අර ෂෝට් කට් බටන් එක. අද මේ දැන් බලපන්. අහසේ නැති හඳක් කොහොමද යකෝ ෆෝන් එකෙන් පේන්නේ? ඔය හදක් බලන්න මොකද හදක් තියෙනවා කියලා. අහසේ නැති පදවල් කොහෙද යකෝ ෆෝන් එකෙන්? ඒක ලස්සන වෙලා. ඊට පස්සේ ඒ වීඩියෝ එක ඒ අය කියලා ඊට පස්සේ. බල්ල බැල්ල. මේ උත්තර කල්ලි තමයි ගැලවිලා තියෙන්නේ. No! God, please, no! නැත්තම් මෙතන වැලක් වෙනවා. Yeah, boy. ගල කෝ ගල ආ මට කකුලුත් අහුවෙන අතත් අහුවෙන ගල මොන ගලද? වතුරේ වතුර කියන්නේ කළු ගල. කළු ගල. කටට වැටේ. අවුත් එන කියලා හරි. දැන් හරි දැන් ඇඟ හෝදගන්න පිසා. Bro, what are you talking about, man? හරි ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට අද ව්ලොග් එක ඉවර වෙනවා. තනිකර කුණු හarp විතරම තිබ්බ ව්ලොග් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් අපි ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.